මනුෂ්‍ය ඉතිහාසයේ සැගවුණු අඳුරුතම කොනක තියෙන මිනිස්සු විසින් තමන්ගේම වර්ගයාට මවා දුන්නු අපායක් ගැන කතාවක්. අපි දන්නා මරණය කියන්නේ මේ ජීවිතයක අවසානය කියලා. ලෝකයේ බිහි වුණ සමහර පාලකයන්ට ඕන වුණා මරණය කියන දේ ඇතුලේ කාලය කියන සාධකේ පාවිච්චි කරලා මිනිස්සෙක්ව පණ පිටින් අපායකට ගෙනihin හත්හරින්න. අද අපි දිගහරින්නේ ලෝක ඉතිහාසයේ පුරාවටම කිසිම කෙනෙක් අහන්න අකමැති නමුත් සැබෑවටම සිද්ධ වුණු භයානකම සහ දරුණුම මනුෂ්‍ය ඝාතන ක්‍රමයක සම්පූර්ණ ඇත්තම කතාවයි. මේක හිතලුවක් නෙවෙයි. පැරණි ග්‍රීක ලේඛනවල ඊටාම පැහැදිලිව සටහන් කරපු ඓතිහාසික සිදුවීමක්. මේ දඬුවම විඳපු මිනිසයා Tamanගේ පණ රැකගන්න දින 17ක් තිස්සේ කරපු ඒ බිහිසුණු අරගලය ගැන අහද්දී ඔයාට තේරෙයි මිනිස් සිතක උපදින්න පුළුවන් කූරත්වය කොච්චරද කියලා. මේ දරුණු ක්‍රමයට කියන්නේ ස්කැෆිසම් කියලා. නැත්නම් බෝට්ටු වද හිංසාව. මේ අඳුරු කතාවේ ආරම්භය සිද්ධ වෙන්නේ ක්‍රිස්තු පූර්ව 401 විතර. ඒ කියන්නේ අදින් අවුරුදු 2400කට වඩා ඈත අතීතයකදී. ඒ කාලේ මුළු ලෝකයේම කලඹවපු ප්‍රබල රාජ්‍යයක් වුණු පර්සියානු අධිරාජ්‍යය ඇතුලේ ලොකු බල අරගලයක් හටගන්නවා. රජකම ලබා ගන්න සහෝදරයන් දෙන්නෙක් Tamanගේම පිරිස් එකතු කරගෙන මහා යුද්ධයක් පටන් ගන්නවා. එක පැත්තක හිටියේ දෙවනි ආටක්සර්ක්සස් රජතුමා. අනිත් පැත්තේ හිටියේ එයාගේම බාල සහෝදරයා වුණු සයිරස් කුමාරයා. මේ සහෝදරයන් දෙන්නගේ හමුදාවන් කුනෙක්සා කියන විශාල පිට්ටනියේදී ඊටාම දරුණු විදිහට සටන් වදින්න පටන් ගන්නවා. මුළු පිට්ටනියම ලේන් තෙත් කරපු මේ මහා සටන අතරතුරදී සයිරස් කුමාරයා හදිසියෙම යුද පිටියේදී මිය යනවා. ඒ මරණයත් එක්කම ආටක්සර්ක්සස් රජතුමා Tamanගේ රජකම සහ බලය මුළු පර්සියාව පුරාම නැවත වතාවක් තහවුරු කරගන්නවා. නමුත් රජතුමාට ඕන වුණේ Tamanගේ වීරත්වය පෙන්වන්න. මුළු රටටම පෙනෙන්න Tamanගේ සහෝදරයාව Tamanගේම අතින් මරා දැම්ම කියලා කීර්තියක් ගන්න රජුට ලොකු වුවමනාවක් තිබුණා. රජුගේ යුද ගෞරවය Tamanගේ නමට ලියා ගන්න හැම පැත්තකින්ම සැලසුම් කළා. නමුත් ඇත්තම කතාව ඊට වඩා සම්පූර්ණයෙන්ම වෙනස්. සයිරස් කුමාරයාව මරා දැම්මේ රජතුමා නෙවෙයි. ඒක කළේ මිත්‍රිඩීට්ස් කියලා කියන ඊටාම සාමාන්‍ය පර්සියානු තරුණ සොල්දාදුවෙක්. යුද පිටියේදී සිද්ධ වුණු කලබලයේ අස්සේ මේ සොල්දාදුවාගේ හෙල්ලෙන් තමයි කුමාරයා ජීවිතක්ෂයට පත් වුණේ. රජතුමා මේ ඇත්ත දැනගත්තා. එයා වහාම ක්‍රියාත්මක වෙලා මේ මිත්‍රිඩීට්ස් කියලා සොල්දාදුවාව රහසින් මාලිගාවට කැඳවුවා. කැඳවලා එයාට විශාල වශයෙන් රන් රිදී සහ මුතිමැණික් තෑගි භෝග විදිහට ලබා දුන්නා. දීලා රජතුමා තදින්ම නියෝග කළා සයිරස් කුමාරයාව මරා දැම්මේ සාමාන්‍ය සොල්දාදුවෙක් නෙවෙයි කියලා හැමෝටම අඟවන්න ඕන නිසා මේ රහස කවදාවත් කාටවත්ම කියන්න එපා කියලා. රජුට ඕන වුණේ ඒ වීරත්වය Taman සන්තක කරගෙන ජනතාව ඉස්සරහා මහා වීරයෙක් විදිහට පෙනී ඉන්න විතරයි. මිත්‍රිඩීට්ස් ඒ නියෝගයට බය වෙලා මුල් කාලේදී මේ රහස ගොඩක් පරවේශමින් රැකගෙන Tamanගේ සාමාන්‍ය ජීවිතය ගත කරගෙන හිටියා. නමුත් කාලයත් එක්ක හැමදේම වෙනස් වෙනවා. එක දවසක් පර්සියානු මාලිගාවේ විශාල රාජකීය සාදයක් පවත්වන්න කටයුතු සූදානම් කරනවා. මේ සාදයට රජුගේ හිතවතුන් සහ සොල්දාදුවන් විශාල පිරිසක් එකතු වෙලා හිටියා. මිත්‍රිඩීට්ස් කියන සොල්දාදුවත් මේ සාදයට සහභාගී වුණා. සාදයේ මැදදී එහට Tamanව පාලනය කරගන්න බැරි විදිහට අධික ලෙස මත්පැන් පානය කරනවා. මත්පැන් මතින් ඉන්න වෙලාවේ මිනිස්සෙක්ගේ හිතේ තියෙන රහස් රඳවා ගන්න තියෙන හැකියාව සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. මිත්‍රිඩීට්ස් සාදයේ මැදදී හැමෝටම ඇහෙන්න ලොකුවට කතා කරන්න පටන් ගන්නවා. එයා කියනවා සයිරස් කුමාරයාව මරා දැම්මේ රජතුමා නෙවෙයි කියලා. Tamanගේම හෙල්ලෙන් Tamanමයි කුමාරයාව යුද පිටියේදී කෙලින්ම මරා දැම්මේ කියලා එයා මුළු මාලිගාවටම ඇහෙන්න ප්‍රසිද්ධියේම ප්‍රකාශ කරනවා. මේ කතාව එතන හිටපු රජුගේ උත්තුකරුවන් හරහා ඊටාම ඉක්මනින් රජතුමාගේ කනට වහාම ලැබින්න සලස්වනවා. රජතුමා මේ කතාව ඇහුව සැනින් අධික ලෙස කෝපයට පත්වෙනවා. Tamanගේ රාජකීය ගෞරවයට සහ මුළු රටක් ඉස්සරහා තියෙන අභිමානයට මේ සාමාන්‍ය සොල්දාදුවා ලොකු කැලල්ලක් කළා කියලා රජතුමා තීරණය කරනවා. රජෙකුට විරුද්ධව ප්‍රසිද්ධියේම බොරු කීම සහ රාජකීය රහස් එළිදරව් කිරීම පර්සියානු නීතියට අනුව දරුණුම ගණයේ වරද්දක්. ඒ නිසා රජතුමා නියෝග කරනවා මිත්‍රිඩීට්ස්ට පර්සියානු ඉතිහාසයේ කවුරුත් නොවිඳපු විදිහේ භයානකම මරණය ලබා දෙන්න කියලා. ඒ තමයි ස්කැෆිසම් කියන අතිශය අමානුෂික
බෝට්ටු වද හිංසාව. මේ වද හිංසාව ක්‍රියාත්මක කරන විදිහ ඊටාම සැලසුම් වහතයි. මේ සඳහා මුලින්ම සමාන ප්‍රමාණයේ කුඩා බෝට්ටු දෙකක් ලබා ගන්න කටයුතු කරනවා. වැරදිකරු වුණු මිත්‍රඩීට්ස්ව මේ එක බෝට්ටුවක් ඇතුලේ උඩු බැලි අතට තියලා තදින් දිගාවරනවා. ඊට පස්සේ යාගේ අත් සහ කකුල් වගේ හිස බෝට්ටුවෙන් පිටතට හිටින විදිහට විශේෂ සිදුරු හදලා ඒ අවයව විතරක් එළියට දානවා. ඊට පස්සේ අනිත් බෝට්ටුව ඒ බෝට්ටුව උඩින් අනිත් පෙට්ට හරවලා සම්පූර්ණයෙන්ම වහලා දානවා. දැන් මේ බෝට්ටු දෙක එකට එකතු කරලා හොඳින් ඇන ගහලා ලණු වලින් තද කරලා ගැට ගසනවා. එතකොට වැරදිකරුගේ මුළු ශරීරයම මේ බෝට්ටු දෙක ඇතුලේ සම්පූර්ණයෙන්ම හිර වෙලා තියෙන්නේ. පිටතට පෙනෙන්නේ එයාගේ ඔළුව සහ දෙයත් දෙකකුල් විතරයි. මුළු ඇඟම තියෙන්නේ අඳුරු ලී කුහරයක් ඇතුලේ හිර වෙලා. මේ බෝට්ටු යුගලය ඊට පස්සේ පාර්සියාවේ තියෙන නිශ්චල ජලයේ තියෙන කුණුවණු පොකුණකට ගිනිහින් එක තැනක පා කරලා තියෙනවා. සූර්යාලෝකය කෙලින්ම වැරදිකරුගේ මුහුණට වැටෙන විදිහටයි මේ හැමදේම සැලසුම් කරන්නේ. මිත්‍රඩීට්ස් ඒ වෙලාවේ අත්විඳපු තනිකම සහ බය අපිට හිතා ගන්න පුරුවන්. මුළු ඇඟම හිර වෙලා සැලවෙන්නවත් බැරුව රස්නය මැද එයා බලාගෙන හිටියා ඊළඟට මොකද වෙන්නේ කියලා. ඊළඟ පියවර තමයි වැරදිකරුවට ආහාර ලබා දීම. මේක කරන්නේ ඊටාම බිහිසුණු විදිහකටයි. වදකයෝ ඇවිත් වැරදිකරුවට බලහත්කාරයෙන් මීපැණි සහ එලකිරි එකතු කරපු ඝන මිශ්‍රණයක් දිගින් දිගටම පොවන්න ගන්නවා. මිත්‍රඩීට්ස් මේක බොන්න අකමැති වුණත් ඔවුන් එයාගේ ඇස් වලට සහ කටට තියුණු කටු වලින් ඇනලා හරි මේ මිශ්‍රණය බලෙන්ම පොවනවා. දිගින් දිගටම මේ කිරි සහ මීපැණි විශාල ප්‍රමාණයක් එයාගේ බඩ ඇතුළට දාන්නේ එයාගේ ඇඟ ඇතුලේ වෙනත් ජීව විද්‍යාත්මක ක්‍රියාවලියක් සිද්ධ කරන්නයි. කිරි සහ මීපැණි අධික ලෙස ශරීරගත වුණාම බඩවැල්වල ක්‍රියාකාරීත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. එයාට දරුණු ලෙස බඩ යෑමේ තත්වයක් ඇති වෙනවා. පාලනය කරගන්න බැරි විදිහට දිනපතා බඩ යන්න ගන්නවා. මේ මුළු අපද්‍රව්‍ය ප්‍රමාණයම එකතු වෙන්නේ අර එයා හිර වෙලා ඉන්න බෝට්ටු දික ඇතුළටමයි. එයාගේ ශරීරයෙන් පිටවන අසූචි බෝට්ටුව ඇතුලේ පිරීලා එයාගේ ඇඟ ඒ වගේම එරෙන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙවෙයි. ඔවුන් තවත් දෙයක් කරනවා. මේ ක්‍රියාවලිය තවත් වේගවත් කරන්න. ඉතිරි වුණු මීපැණි සහ කිරි මිශ්‍රණය මිත්‍රඩීට්ස්ගේ මුහුණේ, ඇස්වල සහ බෙල්ලේ හොඳින් ගානවා. විශේෂයෙන්ම සූර්යාලෝකයේ කෙලින්ම වැටෙන යාගේ මුහුණ පුරාම මේ පැණි රස මිශ්‍රණය තවරනවා. පැණි රසට සහ අපද්‍රව්‍ය වලට ඇදී යන මැස්සුන්, බඹරුන් සහ කූඹුවන් වගේ කෘමීන් 100,000 ගණනින් එයාගේ මුහුණ වටේට එකතු වෙන්න පටන් ගන්නවා. මේ කෘමීන් ඇවිත් එයාගේ සමයේ තියෙන මීපැණි කන ගමන්ම එයාගේ සම හාරන්න ගන්නවා. එයාගේ ඇස් වටේ සහ කන් ඇතුලේ මේ කෘමීන් බිත්තර දාන්න පටන් ගන්නවා. මිත්‍රඩීට්ස්ට තමන්ගේ අත් හොලවලා මේ කෘමීන්ම එලවන්න කිසිම හැකියාවක් නැහැ. එයාග සිද්ධ වෙනවා පන පිටින් ඉඳගෙනම තමන්ගේ මස් කෘමීන් විසින් කාදමනවා බලාගෙන ඉන්න. දින කිහිපයක් ගත වෙද්දී මිත්‍රඩීට්ස්ගේ මුළු ශරීරයම බෝට්ටු ඇතුළේම කුණු වෙන්න ගන්නවා. එයාගේ ශරීරයෙන් පිටවන දුර්ගන්ධය මුළු ප්‍රදේශය පුරාම පැතිරිලා යනවා. මුලින්ම එයාගේ සම මත හිටපු පණුවන් දැන් එයාගේ මස් සිදුරු කරගෙන ශරීරය ඇතුළටම ගිහින් ඔවුන් එයාගේ ජීවාම අවයව එකින් එක අනුභව කරනවා. නමුත් එයාගේ මොළය සහ හෘද්වස්තුව වගේ අත්‍යවශ්‍ය අවයවවලට කෘමීන් හානි කරන්නේ නැති නිසා එයා එකපාරම මිය යන්නේ නැහැ. එයාට මේ හැම සෛලයකම දැනෙන වේදනාව 100%ක්ම දැනෙනවා. සූර්යාලෝකයේ මෙන අධික රස්නේ නිසා එයාගේ මුහුණ සම්පූර්ණයෙන්ම පිච්චෙනවා. පැණි සහ කිරි මිශ්‍රණය නිසා එයාගේ ඇස් පෙනීම නැති වෙනවා. මැස්සන් එයාගේ ඇස් ගෙඩි ඇතුලේම බිත්තර දාලා පණුවන් බෝ වෙනවා. මිත්‍රඩීට්ස් තමන්ගේ ශාරීරිය බිල්ලට දීලා ජීවිතත් මරණත් අතර දින 17ක් පුරාවටම සටන් කළා. 17 වෙනි දවසේදී සොල්දාදුන් ඇවිත් බලද්දී මිත්‍රඩීට්ස් සම්පූර්ණයෙන්ම නිශ්ශබ්ද වෙලා තිබුණා. ඔවුන් උඩ බෝට්ටුව ගලවලා බලද්දී එයාගේ ශරීරයේ පහළ කොටස් සම්පූර්ණයෙන්ම පණුවන් විසින් කාදමා තිබුණා. එයාගේ ශරීරයේ ඇතුළත විශාල කුහරයක් වගේ වෙලා තිබුණා. එයා අවසානයේදී මිය ගියෙත්තේ ශරීරයේ ඇතුලේ ඇතිවන දරුණු ආසාදන සහ අධික ලේවහනය නිසායි. මේ ස්කැෆිසම් කියන මරණ දඬුවම ඉතිහාසයේ භයානකම පිටුවක් විදිහට සලකන්නේ ඒකේ තිබුණු අතිශය අමානුෂික බව නිසායි. මිනිසුකට තවත් මිනිසෙකුට දෙන්න පුළුවන් උපරිම වද හිංසාව මේ ක්‍රමයෙන් ඔවුන් ලබා දුන්නා. තාක්ෂණය දියුණු නැති ඒ අතීත යුගයේ පවා මනුෂ්‍ය මනස මෙතරම් දරුණු විදිහට ක්‍රියා කිරීම පුදුම සහගතයි. අද සමාජයේ ඇතුලේ මෙවැනි දේවල් සිදු නොවෙන්න නීති පද්ධතීන් සැකසී තිබෙන අවාසනාවක්. නමුත් ඉතිහාසයේ ලියවුණු මේ සැබෑ කළු පැල්ලම කවදාවත් මැකී යන්නේ නැහැ. තමන්ගේම වර්ගය විනාශ කරන්න මනුෂ්‍යයා සතු මෙවැනි ක්‍රූරත්වයන් ගැන අහද්දී ඔයාට මොකද හිතෙන්නේ? වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔබේ අදහස කමෙන්ට් එකක් දාන්න.